Hi everyone, welcome back to my YouTube channel She Vibes. ඉතින් මේ දවස්වල Black Friday offers ගොඩක් branded items වලට තියෙනවා කියලා ඔයාලා දන්නවනේ. ඉතින් Adidas එකේ 70% off වෙනකම් ඕගලන්ට discount ගන්න පුළුවන් purchase කරනකොට. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ Adidas website එකෙන් මේ Black Friday sale එකෙන් ඔයාලා කොහොමද පඩු purchase කරන්න කියලා. ඉතින් හැබැයි මම අන්තිමට ආයෙ ඔයගලන්ට use කරන්න පුළුවන් discount code එකකුත් කියලා ඒ නිසා වීඩියෝ එක end වෙනකම් බලන්න. ඊට කලින් හැබැයි ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනට ගිහිල්ලා ඒක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඉන්න. අමතක කරන්න එපා. ඉතින් ඔයාලා දන්නවා ගොඩක් brands වලට Black Friday sales යනවා. ඉතින් Adidas වලටත් තියෙනවා මේ sales 70% වෙනකම් discounts තියෙනවා. අතරම මේ Black Friday sale එක පටන් ගන්න කලිනුත් තිබ්බ sale එකක් ගොඩක් products වලට. ඉතින් අපිට branded items අඩු cost එකකින් discount එකකින් purchase කරන්න පුළුවන්. මොකද අපි දැන් example ගත්තොත් අපි branded deck shoes දෙකක් මෙහෙම purchase කරන්න ගියත් ලොකු cost එකක් යනවා. ඉතින් අපිට හොඳ brand එකක shoes දෙකක් discount එකකට ගන්න පුළුවන් නම් ඒක වටිනානේ. ඉතින් මම දැන් මේක කියලා දෙන්නේ කොහොමද අපි order එකක් place කරන්නේ මේ Adidas website එකකින් කියලා. ඉතින් මම ඒකේ steps කියලා දෙන්නම්. මම කලින් එකක් Black Friday sale එකට කලින් මම යාළු කීප දෙනෙක් එක්ක order එකක් දාලා මට ඇත්තට මේ shoes pair එක ආවා. ඇත්තටම හොඳ quality එකකට තියෙනවා. එහෙම කිසිම issue එකක් නැහැ. ඒකේ quality අඩු වෙයි. ඒ වගේ එහෙම කිසිම issue එකක් නැහැ. ඉතින් මම ඔයගලන්ට කියන්නම් කොහොමද අපි Black Friday sale එකෙන් බඩු order කරන්න කියලා. ඔයාලා මම මේ description box එකේ දාන link එක අරගෙන ගිහලා Chrome එකේ search කරලා log වෙන්න. එතකොට මේ වගේ interface එකක් එනවා. එතනින් I accept කියන එක press කරන්න. so ඊට පස්සේ මේක තමයි ඔයගලන්ට උඩින් පේන ඇති Adidas official website ශ්‍රී ලංකා කියලා තියෙනවා. so මේක එකේ categories තියෙනවා men, women, kids, sports, lifestyle ඒ වගේ. ඊට පස්සේ men කියන එක අපි ගත්තත් හැම එකේම තියෙනවා clothing, shoes and accessories කියලා sub categories. ඉතින් ඔයගලන්ට රතු පාටෙන් පේනවා sale කියලා. අන්න ඒකෙන් තමයි අපිට sale items mainly බලන්න පුළුවන්. ඒකට sale එකට ගියාමත් ඔයගලන්ට ඔය පේනව නේද? men එහෙම ගත්තාම men, women, kids වල ඒ වගේ categories තුනක් තියෙනවා. ඒකට ඔයගොල්ලෝ බලන්නේ shoes නම් ඔයාලට දැන් ඒ හේකට ගිහිල්ලා ඔයගලන්ට එකෙන් choose කරලා ඒ ඕන items බලන්න පුළුවන්. ඉතින් ඕගලන්ට මං කියන්නේ මේ official ශ්‍රී ලංකන් site එකෙන්ම යන්න. මේ අනිත් site උත් තියෙනවා. but ඔයගලන්ට overall idea එක ගන්න ශ්‍රී ලංකන් site එක හොඳයි. මොකද එතකොට price වල discount ඒව මේවත් ඔයගලන්ට හොඳට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි sale category එකේ තියෙන්නේ. අපි දැන් women section එකට ගිහිල්ලා shoes වලට යන්. ඕගලන්ට පේනවා දකුණු අත පැත්තේ filter and sort by කියලා fields දෙකක්. ඉතින් ඒකෙන් ඔයාලට ඕන විදියට filters use කරගන්න පුළුවන්. ඔයාලට ඕන price range ඒ වගේ. මොකද මේක තියෙන්නේ එක එක range වල එක එක colors එක්ක හිමනේ. ඕගලන්ට ඒ කියන්නේ price low to high ඒ වගේ differentiate කරගන්න පුළුවන්. ඉතින් ඕගලන්ට මේ filter කියන option එකේ ගියොත් ඔයාලට size, product category, discount percentage ඒ වගේ filters use කරන්න පුළුවන්. දැන් මම මේකේ normal මගේ shoe size එක 8. ඉතින් 7.5 පුළුවන්, 8 උත් පුළුවන්. මම මේ පාර order එක number 8 එකකින් දානවා. ඉතින් මම filters වලට ගිහිල්ලා size එක number 8 කියලා choose කරගන්න. මොකද අපිට එතකොට මගේ range එකට ගැලපෙන එක අපිට පුළුවන් select කරගන්න. ඊට පස්සේ තියෙනවා product category කියලා. mainly අපි දැන් ඉස්සර shoes කියලා select කරන් ඉඳලා ඔයගලන්ට shoes කියන එක select කරන්න පුළුවන්. and discount percentage කියලා තියෙනවා. ඒකේ ඇත්තටම එක එක discount
යන ඒවා තියෙන 20% 30% 70% තමයි වැඩිම මට මතක. එතකොට ඔයාලට ඒක ඇත්තටම මම සිලෙක්ට් කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ ප්‍රයිස් රේන්ජ් එක තියෙනවා. ඔයාලට ඒකේ මම නැතරම ෆස්ට් ඔප්ෂන් එකට යනවා. ඔයාලට අෆෝඩ් කරන්න පුළුවන් නම් අනිත් ඔප්ෂන්ස් බලන්න. අතර මේ රේන්ජ් එකේ ඔයාලට හොඳ ක්වොලිටි ඒවා ගන්න පුළුවන්. මොකද අපි normal casual wear ඒ වගේ ඒවානේ. on sports කරන අය නම් හොඳ ක්වොලිටි ඒවා තව බලන්න අර අනිත් රේන්ජ් වලටත් යන්න පුළුවන්. and product type එක තියෙනවා trainers and flip flops ඒ වගේ ඒවා. ඒකෙත් මම එහෙම සිලෙක්ට් කරන්න නැහැ. අන්තිම ස්පෝර්ට්ස් කියලා තියෙනවා. එතන දැන් ඔයගොල්ලෝ ස්පෝර්ට් එකක් නා ඔයගොල්ලෝ ස්විම් ඒකට ඕන ඒවා නම් බලන්න ස්විම් ඕ ටෙනිස් ෂූස් ඒ වගේ ඔතනින් ඔයාලට මාක් කරගන්න පුළුවන්. රයිට් මම ලයිෆ් ස්ටයිල් කියලා යන්නේ. මොකද මම ස්පෝර්ට් එකකට නෙවෙයි ෂූස් බලන්නේ. so brand කියන එක කොහොමත් ඉතින් ඔරිජිනල්ස් මේ Adidas එකේ තියෙන්නේ. so ඔයගලන්ට ඒක මේව කරන්න පුළුවන්. so ඔයගලන්ට පේනවා apply කියන එකේ ඒ මම use කරපු filters වලට 80 products පෙන්නනවා. so ඊට පස්සේ තියෙනවා දකුණට පිට sort by කියලා column එකක්. ඒකෙත් තියෙනවා ඔයගලන්ට price low to high. so rails මේ demand එක high තියෙන ඒවා ගොඩක් යන sell වෙන ඒවා ඒ වගේ කැමති එකක් select කරගන්න පුළුවන්. දැන් මම use කරපු filters වලට ආව ටික තමයි මේ තියෙන්නේ. ඔයගලන්ට උඩින් පේනවා වම් අත පැත්තේ ඒ මම use කරපු filters විදියට ඒක වැටලා තියෙනවා. shoe size එක, price range එක and category අන්න ඒක. ඔන්න ඔතන sort by කියන එකෙන් මම price low to high කියන එක select කරගන්නවා. එතකොට ඒක මට ලේසි. එතකොට ඔය තියෙන items ටික ඒ විදියට order එකට එනවා. දැන් මේ තියෙන්නේ mainly flip flops වලින් වගේ පටන් ගන්න මේ slides වලින්. so ඒවට කැමති කෙනෙක් ඉන්නවනම් ඒවා choose කරන්න පුළුවන්. මම but මේ ඔතන පහලින් පෙන්නනවා ඒකේ තියෙන colors. සමහරවිට ඔයාලා බලන්න ඕනේ ඔතන දැන් ඔය red එකට තියෙන ඔය offer එක but ඔයා හිතනකෝ වෙන color එකක් select කරා කියලා. ඒ offer එක නෑ. so දැන් මේකේ ඔය තියෙන්නේ original price එක 12000 ගානක් but ඔයගොල්ලෝ 6000 ගානකට offer එකෙන් පස්සේ ගන්න පුළුවන්. මේක 70% යන නෙවෙයි. උඩ තිබ්බ මට මතකද 50% discount එක. so ඒකේ එක එක විදියට angles වලින් photos තියෙනවා. මේකේ ඔය තියෙන 5 colors available. so ඔයගලන්ට බලන්න පුළුවන් එක එක colors වලට. දැන් ඔයගොල්ලෝ red කැමති නැතුව වෙන color එකකට කැමති නම් ඒක select කරලා බලන්න පුළුවන්. but ඔයගොල්ලෝ දකුණත පැත්තෙන් උඩට ගිහින් බලන්න ඒකේ price එකට තියනවද discount එකක් නැද්ද කියලා. දැන් මම මේ blue color එක බැලුවට ඒක නැහැ. ඒක original price එකමයි 12100 වලට තියෙන්නේ. එතකොට ඉතින් ඒකට discount එක නැහැ. and ඊට පස්සේ දකුණත් පැත්තේ තියෙන size chart එක ඕගලන්ට මම වීඩියෝ එකක් කරන්නම් කොහොමද size guide එක අපිට match වෙන size එක කොහොමද select කරගන්නේ කියලා. මෙයාලත් roughly sketch එකක් දීලා තියෙනවා. but අපි use කරන shoe එකට normal day to day කොහොමද අපි website එකෙන් හරි එක choose කරන්න කියලා මම මගේ ඊළඟ වීඩියෝ එකෙන් කරන්නම්. ඒක පොඩි short වීඩියෝ එකක්. ඔයගලන්ට එතකොට මොකද හරිම idea එක ගන්න පුළුවන්. මේකේ overall අපි කොහොමද length width එක අනුව බලන හැටි තියෙන්නේ and centimeters and inches වලුත් එයාලගේ size guide එකක් දීලා තියෙනවා. එකපාරක් වගේ එකපාරකට වඩා ගෙන්නපු කෙනෙක් නම් ඇත්තටම size එක ගැන දන්නවා. so ඒකේ හැම issue එකක් නැහැ. so මම මේකෙන් red color එක අනිත් එක මම red color එක select කරලා ඔතන පහළ තියෙනවා මේක ගැන gallery description අනිත් එක material එක මොකක්ද ඒ වගේ ඔක්කොම details ටික තියෙනවා. මේකේ මම select කරා size 8 ඒකේ availability එකේ in stock එකේ තියෙනවා කියලා තියෙනවා.
අනිත් එක ෆ්‍රී ඩිලිවරි තියෙනවා ඔයගොල්ලෝ 24000 above ඕගොල්ලෝ purchase කරොත්. අනිත් එක තමයි 4 to 6 business days within ඒ period එකේ ඔයගලන්ට අනිවාර්යෙන් product එක එනවා. ඔයගලන්ට අතනින් add to cart කරන්න පුළුවන්. එතකොට මේ වගේ details පෙන්නනවා. ඔයගලන්ට තව items add කරන්න පුළුවන් මේකේ. ඇත්තට fast delivery තියෙනවා. අපේ order එකක් අපි Tuesday දාලා අපිට Friday වෙද්දී ආවා. DHL through තමයි ඉන්නේ. සමහරලාට ෆිල්ටර්ස් ආයි වෙනස් වෙනවා පොඩ්ඩක් බලලා දාගන්න. ඇත්තටම මම සිලෙක්ට් කරපු පෙයා එකක් තියෙනවා black color. අපි Black Friday එකට දාන්න අපි යාළුවෝ ඇත්තටම කීප දෙනෙක් එකතු වෙලා දාන්න. එතකොට මේ ලොකු ඩිස්කවුන්ට් එකකුත් එනවා. මේ ෆ්‍රී shipping උත් ගන්න පුළුවන්. අනිත් එක මේ තියෙන ඩිස්කවුන්ට් එකට අමතරව තව කූපන් කෝඩ් එකක් තියෙනවා. මම ඔයගලන්ට අන්තිමට කියන්නම් මොකද ඒ කූපන් කෝඩ් එක කියලා. ඒක යූස් කරාම තව 20% ඔයගලන්ගේ අඩු වෙනවා item එකේ. මම ඔයගලන්ට ඒක කියන්නම් කොහොමද කරන්න කියලා. ඕන තරම් ඒවා තියෙනවා. ඔයගලන්ට බලලා මටීරියල් එක බලලා සමහරලාට ඒ කියන්නේ සමහරු ආසනය අර ෂූ එකේ ඉස්සරහා නිකන් ලේස් එක වගේ තියෙනවට ඒකට එතන ගොඩක් ස්ට්‍රෝංග් ඕනේ. ඒ නිසා මේ හොඳට ඒව බලලා ඕඩර් කරන්න. Adidas කියන්නේ කොහොමත් හොඳ බ්‍රෑන්ඩ් එකක් නේ. ඔයගලන්ට බලලා මේ ඔෆර් එක තියෙන වෙලාවේ ගන්න එක ඇත්තටම worth. මොකද අපි හොඳ ෂූස් දෙයක් ගන්න ගියත් normal මේ තියෙන ගානටත් වඩා වැඩි ගානක් වෙනවා. අනිත් එක අපි 13000 ඒ වගේ ගියත් ඔරිජිනල් ඒවා නෙවෙයිනේ. මොනවා හරි ප්‍රොඩක්ට්ස් තියෙන්නේ ඒවා කැඩෙන්න පුළුවන් ඒ වගේ. ඉතින් මේක තමයි මේ black color එක 10300 මෙන්න මේක තමයි මම සිලෙක්ට් කරේ. අතර මේ ගන්න මේකේ ඔෆර් එක තිබ්බ මේ black එකට. මම මේවා අහම ඔයගලන්ට අන්බොක්සින් එකකින් පෙන්නන්න. අතර මේවා ක්වොලිටි මම කලින් එකත් එහෙමයි. මේකේ තියෙන කලර්ස් වලින් මේකේ මේ black එකට තිබ්බ අනිත් ඒවට සමහර ඒවට තිබෙන්නේ නැහැ ඔෆර් එක. සෝ මේකේ ඇත්තටම ගොඩක් sizes වලින් තාම ඉතුරුලා තියෙනවා. ගොඩක් ඒවල ලොකු ඩිස්කවුන්ට් ඔය 70% වගේ යන්නේ. ඒවල ස්ටොක් එක හරිම අඩුයි. සමහර පොඩි sizes වගේ ඉතුරු වෙලා තියෙනවා එහෙම. අනිත් එක ඔයගොල්ලෝ Black Friday offer එකකින් ගන්නවා නම් එහෙම ගොඩක් කල් දාන්න නැතුව ඔයාලා එක බලලා purchase කරන්න. මොකද සමහරකට stocks out of stock වෙන්න පුළුවන්. මේකේ මේ බලන්න මේ red එකට 14400යි. මේකේ මම sizes දෙකක් purchase කරන්න ඉන්නවා. size 8 නුයි size 9 නුයි. අනිත් එක තමයි ladies ඒ කියන්නේ and men shoes වල ලොකු difference එකක් නැහැ. සමහරු මගේ යාළුවොත් ඉන්නවා. සමහරු men එකෙන් purchase කරනවා. ඒ කියන්නේ එහෙම issue එකක් නැහැ. ඒක ඔයගොල්ලෝ issue එකක් නැත්නම් ඔයාලා කැමති නම් මොකද සමහරලාට සමහර designs තියෙනවානේ අපි ආසෙම men's collection එකේ. but ඔයාලට ඒක okay නම් ඔයාලට ඒක purchase කරන්න පුළුවන්. order එකක් දාලා එහෙම issue එකක් නැහැ. overall shoes නේ ඉතින්. එහෙම මේ shoes වල එහෙම වෙනසක් පේන්නේ නැහනේ. එතකොට අපිට ඕන sizes select කරලා add to bag එක දැම්මනම් හරි. මම මේකෙන් දෙකක් order කරනවා. මම අතර මේ වෙලාවේ ඒක process කරන්නේ නැහැ. අපි යාළුවෝ ටික දාන්න ඉන්නේ. but ඔයගොල්ලන්ට කොහොමද කරන්න කියලා මම මේ කියලා දෙන්නේ. මම හිතනවා ඒක very helpful වෙයි ඔයාලට කියලා. තනියෙන් දාගන්න. මේ තියෙන්නේ මම add කරගත්තු items තුන. මේකේ පෙන්නනවා 26000 ගාන items තුනට.
මේ මෙහෙම තමයි ඔයගලන්ට පේන්නේ weave bag option එකට ගියාම ඔයගලන්ගේ 3 items කියලා order summary එකේ පෙන්නන total එක 26650 කියලා පෙන්නනවා. ඔයගලන්ට ඒ කියන්නේ මේකේ shipping free. මොකද 24050ද කොහෙද? ඊට වඩා වැඩි නම් ඔයගලන්ට shipping free. shipping cost එකක් add වෙන්නේ නැහැ. එහෙම නැත්නම් shipping free නැත්නම් ඔයගලන්ට මම දන්න විදිහට 2500ක් හරි 2500ද කොහෙද? add වෙනවා ship කරනාට. එතකොට දැන් මේ තුන තමයි මම දාන්නේ. ඊට පස්සේ මෙතන ඔයගලන්ට ඕකේ වුණාට පස්සේ චෙක් අවුට් එකට යන්න පුළුවන්. චෙක් අවුට් එකට ගියාම ඔයගලන්ට quantity එකත් එක්ක එනවා details. මෙතන ඔයගොල්ලන්ගේ details හරියට enter කරන්න. මොකද ලොකු ගානක items නෙන්නේ. එතකොට details වැරදියට දාන්න එපා. මොකද already pay කරලායි එන්නේ. එතකොට ඔයගොල්ලෝ වැරදි address එකක් තිබ්බොත් වෙන එකට යන්නේ. දැන් ඔයගලන්ට පේනවා මගේ total එක order එකේ 26650යි shipping 0 එක shipping free. ඔයගලන්ට Visa card එකෙන් ඕ PayPal account එකෙන් ඕ American Express card වලින් payment එක කරන්න පුළුවන්. අතන payment එක කරාට පස්සේ ඔයගලන්ට verification email එකක් එනවා. ඔයගලන්ගේ items එක ඔයාලගේ email එකට. ඉතින් ඔක්කොම හරියට check කරලා check out වුණාම හරි. මෙතන ඉතින් ඔයගොල්ලෝ දන්නානේ මේ red color එකෙන් තියෙන හැම detail එකක්ම අනිවාර්යෙන් ඔයගොල්ලෝ fill කරන්න ඕනේ. හරියට first name last name country එක ශ්‍රී ලංකා කියලා තියෙනවද බලන්න. මේ details ඔක්කොම ටික කරන්න. delivery address තන අර add an alternative delivery address කියලා දාන්න. ඔයාලා දැන් ඔයගොල්ලෝ හිතනකො ඔයගොල්ලෝ මෙතන දාන්නේ අනිත් තැන දාන්නේ ගෙදර address but ඔයගොල්ලෝ deliver කරගන්න ඔයාලගේ office එක නම් එතන දාන්න ඔයාලගේ details. ඊට පස්සේ payment එකෙන් ඔයගලන්ට මෙතන ඔයගොල්ලෝ මොනවා හරි coupon code එකක් තියෙනවනේ දාන්න. මම කිව්ව coupon code එක තමයි ADI 20 කියන එක. ඒක දැම්මම ඔයගලන්ට additional 20% එනවා. මොකද දැන් ඔයගලන්ට පේනවා මට තියෙන discount එක 26650. එතකොට ඒක ඕගොල්ලෝ මේ කෝඩ් එකක් use කරාම තව වැඩි වෙනවා. හැබැයි දැන් මේකේ මම දාලා තියෙන එකට ඔයාලට පේනවා 30770ක් වෙලා තියෙනවා. හැබැයි මට shipping add වෙලා තියෙනවා. මොකද මගේ cost එක අඩු වෙලා තියෙනවා මේ normal free shipping limit එකට වඩා. එතකොට ඊට පස්සේ ඔයගලන්ට මෙතන visa එකේ visa card එක නම් payment එක ගන්න visa එක select කරලා මෙතන card number එකයි මේ details ටික දාලා pay and place the order කියන option එකට යන්න පුළුවන්. මට දැන් එන්නේ නැහැ මොකද මම මේ fill කරේ නැහනේ. එහෙම අමාරු නෑ මේක. හරිම ලේසි. හැබැයි ඔයාලා main දේ තමයි හරියට size එක select කරගන්න එක. items වල accessories වල. එතකොට socks ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඔයගොල්ලෝ sports කරන කෙනෙක් නම් ඒවට items. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. මම ඕගලන්ට ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් කොහොමද ඔයාලා shoe size එක measure කරගන්නේ. ඕගොල්ලෝ online purchase කරනකොට මම හිතන්නේ ඒක ඕගලන්ට ඕනම purchase කරන එකදී ඒක වැදගත් වෙයි. ඉතින් මම අද මේ වීඩියෝ එකත් ගෙන try කරන්න. So එතකන් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. So thanks for watching. Bye.